මේ වීඩියෝ එකේ මම කියලා දෙන්නේ කොහොමද bootable pen drive එකක් හදාගන්න කියන එක. Windows 7, Windows 10 වගේ operating system එකක් pen එකක් කරා install කරන්න ගියොත් ඔයාලට සිද්ධ වෙනවා pen එක bootable විදියට හදාගන්න. Windows 8 වගේ operating system එකක් නම් ඔයා පාවිච්චි කරන්නේ කිසිම ප්‍රශ්නයක් නැහැ. Windows 8 වල තියෙන 8 CD එකක තියෙන files ටික pen එකට copy කරලා pen එකෙන් boot කරොත් කිසිම ප්‍රශ්නයක් නැතුව boot වෙනවා. Windows 10, Windows 7 වගේ operating system එහෙම බෑ. අපි මුලින්ම කරන්න ඕන අපේ pen එක bootable විදියට හදාගන්න ඕන. ඒකට ගොඩක් software පාවිච්චි කරන්න පුළුවන්. මම කියලා දෙන්නේ කිසිම software එකක් පාවිච්චි කරන්නේ නැතුව කොහොමද pen drive එකක් bootable විදියට හදාගන්න කියන එක. මම 8GB pen එකක් මගේ computer එකට high කරලා තියෙනවා. මම කරන්නේ මේ pen එක bootable විදියට හදාගන්න යන්නේ. අපි පාවිච්චි කරන්නේ Windows ලගේ command prompt එක start menu එකේ cmd කියලා type කරොත් මේ command prompt එක ඔයාලට open කරගන්න පුළුවන්. මම මේක run as administrator කියන option එකෙන් ගිහිල්ලා admin privileges යටතේ ක්‍රියාත්මක කරනවා. ඊළඟට ඔයා ගහන්න ඕන පළවෙනි command එක තමයි disk part කියන command එක. දැන් disk part mode එකේ තියෙන්නේ ඊළඟට list disk කියන command එක. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් computer එකේ දැනට high කරලා තියෙන memories disk 0 gigabyte 465ක් මේ පෙන්නන්නේ මගේ hard disk එක. ඊළඟට disk 1 කියලා කියන්නේ megabyte 7650ක් කියලා කියන්නේ මගේ අර 8GB pen එක. මම දැන් ඊළඟට මට format කරගන්න ඕන මෙන්න මේ disk 1 එක නිසා මම select කරගන්නවා disk 1 select disk 1 කියන command එක පාවිච්චි කරලා ඊළඟට මම clean කියන command එක පාවිච්චි කරන්න ඕන. හරි ඊළඟට create partition primary කියන command එක. දැන් primary partition එකක් හැදලා තියෙන්නේ. මම හදාගත්ත partition එක active කරනවා. ඊළඟට හදාගත්ත partition එක select කරගන්න. දැන් මම pen එක format කරනවා. format fs සමානයි ntfs කියන command එක පාවිච්චි කරනවා. pen එකේ capacity එක වැඩි වෙන්න pen එක format වෙන්න ගත වෙන කාලය වැඩි. ඒක ටිකක් වෙලා යනවා. හරි format වෙලා ඉවරයි. ඊළඟට අවසානයේ ගහන්න ඕන command එක තමයි assign කියන command එක. හරි දැන් තියෙන්නේ ඔයාගේ Windows 7 එහෙම නැත්නම් Windows 10 එකේ files ටික ඔයාගේ pen එකට copy කරන්නයි තියෙන්නේ. මම මගේ DVD එක මේකට ඇතුළත් කරලා තියෙනවා computer එකේ දාලා තියෙනවා. මම මේක open කරන්නම්. දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මේ files ටික සේරම pen එකට copy කරන්නයි ඕන. ඊළඟට අපිට පුළුවන් pen එකෙන් computer එක boot කරව ගන්න.